උණුසුම්පත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලපුණු තවත් උණුසුම්පතක්. පිටකොටුව තොගවනද පොලේ පරිප්පු සුදු සීනියත් වූ බාණ්ඩ කිහිපයක මිල තවදුරටත් අඩු වී තිබෙනවා. පසුගිය දිනවල රුපියල් 375 පමණ පැවති පරිප්පු කිලෝවක මිල රුපියල් 350 දක්වා අඩු වී තිබෙනවා. එමෙන්ම රුපියල් 290 පමණ පැවති සුදු සීනි කිලෝග්‍රෑමයක තොග මිල රුපියල් 225 දක්වා අඩු ඇති බවයි අත්‍යවශ්‍ය අනයනකරුවන්ගේ සංගමය සඳහන් කළේ. මේ අතර තිරිඟු පිටි කිලෝග්‍රෑමයක තොග මිල ඊයේ රුපියල් 250 දක්වා අඩු වුණා. අවස්ථා කිපයකදීම තිරිඟු පිටි මිල පහත දෙමුණද බේකරි හිමියන් තවමත් සිය නිෂ්පාදනවල මිල අඩු කරන හැ. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.